මූ 2000ට කියන්නම් කියලා මූ නෑනේ හොයා. මූ බං මේ යාළුවා. මූ බං මේ යාළුවා. මූ ප්‍රියා මූ 2000ට කියන්නම් කියලා ඌවනේ ගානට. මේ මේ ඉන්නේ මේ. මොකෝ කරන්නේ? ඉඳන් මේ වැඩක්. මේ සුද්ධිය බාන්න ගිහිල්ලා මේ මේ යන් යන් මූ මේ 2000ට කතා කරා. අනේ මං අතෑරියා බං වැඩේ. ඒක කරන්න බෑ බං. 50ක් මේ කොච්චර බෝතල් කීයක්ද? මේ අර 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 ඉන්නේ අර ඉන්නේ ඩයල් එක අර ඉන්නේ අර අයියා කියනවා කිව්වේ හරි. අර අයියා. අර අයියා කියනවා කිව්වේ හරිද? පොඩ්ඩක් මේ අල්ල ගන්නවා. දැන් ඔක්කොටම කලින් මේ සලම මේවා කරගන්න බෑ නැත්තම් දැක්කොත් එහෙම. ආ මේ වදිනවා ඩක් ගාලා වදිනවා නේ ඒක වදිනවා නේ කියලා. ඒක ඩක් ගාලා ඩක් ගාලා මේ මූ යයි බං මේ මෙන්න මේ මෙහා තමයි මෙහා තමයි අයියා මෙහා තමයි අයියා මෙහා තමයි කිව්වේ. අයියා මෙහා තමයි කියන කියන්නේ මෙහා. මේ අපිට කියන්න මේ 2000 2000 ගන්න 2000 ගන්න. 2000 මල්ලට මල්ලි මොකටද? මල්ලි ඔව් මල්ලි ඔව්. 2000 මෙයාට 2000 දුන්නා මෙයා කියනවා මෙයා කවුද කියලා මේ සංගුණ මුත්ත කවුද කියලා හරියටම මෙයා කියනවා කිව්වා. දුන්නා 2000 ෂේප් එකේ දෙන්න ෂේප් එකේ දෙන්න මේ කැමරා කරන්න එපා මේ දැන්. පෙන්නන්න එපා ගිහිල්ලා අවුරුදු උත්සව සංවිධානය කරන එක. කාටද මේ නෑ නෑ ෂේප් එකේ ෂේප් එකේ නේ. 2000 දෙනවා මං වහන්න මං වහන්න. වහගන්න. බං ගැනලා බලන්න. හරිනේ ගත්තනේ. හරිනේ ගාන ගත්තා. දැන් ඔයා කියන්නකෝ අපිට කවුද කියේ? බලලා කියන්න ඕනේ. හරි. ඒ කියන්නේ මෙයා දන්නේ නැද්ද හරියටම? මෙයා දන්නවා කියලා කිව්වා. එහෙනම් 1000කට කරමු අපි. ඔව් දැන් තියෙන්නේ සල්ලි. ඩීටේල්ස් ටික දැන් දාගන්න තියෙන. ඔව්. 48ක් ඕගොල්ලන්ගේ නෑ මොනවද? ඔව් ඒක 48 අපේ නේ. 50ක් හම්බ නෑ 2000 2000කට භාගයක් හරි ගන්න පුළුවන් නෑ. ඔව් ඔව් ඒක තමයි. 50ක් හම්බ නෑ නේ. ගානට ඉස්තරිය බලලා මට විනාඩි 10ක් දෙන්න. මේ මේ හොයලා දෙන්න. කියනවනේ? අනිවාර්යෙන් ඉතින්. ඉන්න යන්න එපා මෙතන ඉන්න. මෙතන ඉන්න ඕනේ. කොහෙවත් යන්න මෙතන ඉන්නම් ඈ. මං මෙතෙන්ට එන්න ගාන හොයාගෙන. හරි. ඉවරයි. හැබැයි එන්නේ විනාඩි 10ක් විනාඩි 10ක්. අපි මේ ගමේ මිනිස්සු. හරි හරි අපි එනවා ඔතෙන් විනාඩි හරි හරි. මේ උඹට ඌ හැබැයි දෙනවා කියලා කිව්වා අයියා මේ.